good morning. Welcome back to our channel. ඉතින් ඔන්න ටික දවසක් ගත වුණා අලුත් vlog එකක් ඔයාලත් එක්ක share කරගන්න. ඒකට මුලින්ම sorry කියනවා. අද මට breakfast එක ගෙදර හදාගන්න බැරි වුණා. ඉතින් husband ගියා breakfast එක අරන් එන්න. ඔන්න ඉතින් පුරුදු පරිදි මම ආසම කරන මගේ ටී එක අපි දෙන්නටම මේ විදිහට හදාගත්තා. අද හස්බන්ඩ් ගෙනාවේ ටී බනිසුයි කිමුල් බනිසුයි. ඉතින් ගෙදර කෙසලුත් තිබුණා. මේ විදිහට තමයි අපි දෙන්න බ්‍රෙක්ෆාස්ට් එක අද ගත්තේ. ඔයාලා දැන් මේ දකින්නේ මම ගේ අතු ගාගෙන දූවිලි පිහදාගත්තට පස්සේ. ඔයාට මම ටිප් එකක් කියන්නද? මුලින්ම ඔයා කරන්න ඕනේ ගේ අතු ගා ගන්න එක. ඊට පස්සේ ඔයාට පුළුවන් දූවිලි පිහදා ගන්න. තුන්වෙනුවට තමා ඔයා මොප් කරන්න ඕනේ. ඉතින් සමහරක් අයට මේ පියවර තේරෙන්නේ නැති අවස්ථාවන් තියෙනවානේ. ඉතින් එයාලා කරන්නේ අතු ගා ගන්නත් කලින් දූවිලි පිහදා ගන්නවා. එහෙම කරන්න එපා. එතකොට ඔයා කොච්චර දූවිලි පිහදෑමත් ආය අතු ගන්න ඔයාගේ බඩු වලට දූවිලි වහනවා. ඉතින් ඔයා මේ පියවර තුන හරියට කළොත් ඔයාට ඉතාමත් පහසුයි මේ පිරිසිදු කිරීමේ වැඩ ටික කරගන්න. මුළු ගේම පිරිසිදු කරගත්තට පස්සේ මම හැමදාමත් වගේ මේ විදිහට ඉන්ඩෝ ප්ලාන්ට්ස් වලට වතුර දාගන්නවා. හායි. ඉතින් ඔන්න ක්ලීනින් වැඩ ටික දැන් ඉවර කරලා තියෙන්නේ මම. ඊට පස්සේ ඔයගොල්ලන් දන්නවා මගේ කලින් වීඩියෝස් බලන කෙනෙක් නම් මම ක්ලීන් කරගත්තට පස්සේ මේ ස්ප්‍රේ එක ගෙදරට ස්ප්‍රේ කරනවා කියලා. හරිම සුවඳයි. දැන් මම අරගෙන මාස 2-3ක් විතර ඉතින් තාමත් තියෙනවා. ඊට පස්සේ මේකේ සුවඳ ගොඩක් දවසුත් තියෙනවා. ඉතින් මම මේක තමයි යූස් කරන්නේ එයා ෆ්‍රෙෂ්නර් එක විදිහට. Hi guys, welcome to sandu rosare life, our YouTube channel. ඉතින් ඔන්න කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා හැම දෙනෙක්ම ගොඩක් හොඳින් කියලා. අද මට ඩීප් ක්ලීන් කරන්න තිබුණ දවසක්. ඉතින් මම අතු ගානකට දූවිලි පිහදානකට වගේ නම් කැප්චර් කරගත්තේ නැහැ. මොප් කරන කොටස තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ. මට ඕනේ වුණා ඉක්මනින් කරගන්න. අනික මම නැවතිත් කරපු නිසා මේ ගොඩක් වෙලා ගියා. ඉතින් අද 2023 ජූලි 3 වෙනිදා. ඒ කියන්නේ අද ඇසළ පොය. ඉතින් විශේෂ දෙයක් නැහැ. ගෙදර තමයි ඉන්නේ නම් හස්බන්ඩ් එළියට ගිහිල්ලා අද මං ඩීප් ක්ලීන් කරන නිසා ලන්ච් එකත් එළියෙන්. ඉතින් ඉව්වේ නම් නැහැ. බලමු මොකද වෙන්නේ කියලා. දැන් වෙලාව 1යි. ඉතින් ඔයාලා මොකද ඇසළ පොය දැස්සේ කරේ කියලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ channel එකට අලුතින් එකතු වෙන ඔයාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම අමතක නොකර ඔයා මගේ channel එක බලන තාමත් subscribe කරපු නැති කෙනෙක් නම් මම ගොඩක් ආදරෙන් ඉල්ලනවා අපේ channel එක subscribe කරලා support එකක් දෙන ගමන්ම ඔයාගේ ජීවිතේට මගේ vlogs වලින් මොනවා හරි විශේෂ දෙයක් තියෙනවා නම් ඒකත් අරගන්න කියලා. ඒ වගේම ඔයා subscribe කරා නම් ළඟම තියෙන bell icon එක click කරන්න. ඒකේ all කියන position එකත් click කරන්න අමතක නොකර. එතකොට ඔයාට පුළුවන් මම vlog එකක් දැම්ම ගමන්ම notification එක ගෙන්නගෙන ඔයාට ඒක බලන්න. ඒ වගේම අමතක නොකර දැනට subscribe කරලා තියෙන අය පොඩ්ඩක් බලන්න bell icon එක ළඟට ගිහිල්ලා එතන ඔයාගේ all කියන position එකට වැටිලාද කියලා. මොකද සමහරක් අයට මං හිතන්නේ notification එක එන්නේ නැතුව ඇති all කියන button එක press කරන්නේ නැතුව. ඉතින් ඒකත් බලන්න කියලා මතක් කරන එක මම එහෙනම් vlog එකට යමු. වැඩ ටිකක් ඉවරුණාට පස්සේ guys මම ඉතින් මගේ room එකට ඇවිල්ලා පොඩ්ඩක් free එකේ හිටියා. මේ වෙලාවේදී තමයි මම මගේ අම්මට message කරන්නේ වගේම YouTubes බලන්නේ.
ඕකේ ගයිස්, ඉතින් ඔන්න ඊවිනින් ටී එක ගත්තට පස්සේ අපි දෙන්න පොඩ්ඩක් එළියට යන්න පිටත් වුණා. ඇත්තම කිව්වොත් මට ලන්ච් එක නම් කැප්චර් කරගන්න බැරි වුණා. ඉතින් ඉම්පෝටන්ට් වෙලා තිබුණේ නම් පාපිසි දෙකක් තමයි අපිට ගෙදරට ගන්න ඕනි කියලා. ඉතින් මේ අපි පාපිසි දෙකක් හොයාගෙන යන ගමන් අද ඇසළ පොය දවස නිසා ගොඩාක් ස්ටෝර්ස් වහලා තිබුණේ. ඔය ඈතින් මම කහපාට මාක් එකක් දාලා පෙන්නුවේ ගයිස්. එතන තියෙන්නේ පන්සලක්. ඒකට කියන්නේ දූපත් විහාරය කියලා. ඉතින් හරිම ලස්සනයි එතනත්. මම නම් එක පාරක් තමයි එතනට ගිහින් තියෙන්නේ. අපි දෙන්න මෙන්න මේ ෂොප් එකෙන් තමයි පාපිසි දෙක නම් ගත්තේ. එකක් ගත්තා මෙන්න මේ වගේ එකක්. මේක උනේ 850ක්. අපි ඉස්සරහට දාන්න මෙන්න මේ පාපිසි තමයි තෝරගත්තේ. අනිත් පාපිස්ස ගත්තේ අපි ඇතුළට පාවිච්චි කරන්න. ඉතින් මේ පාපිස්ස උනේ රුපියල් 650ක්. ඉතින් ගයිස් ඔන්න ඉතින් පුංචි බ්ලොග් එක අද ඉවර කරන්න තමා මම යන්නේ. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. මම හිතනවා ඔයාලට මගේ බ්ලොග් එකෙන් පුංචි දෙයක් හරි ගන්න තියෙනවා කියලා. ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පරිස්සමින් සතුටින් ඉන්න. හැමදාමත් වගේ මම ඔයාලට ගොඩාක් ආදරෙයි. බයි.